Are you all with me? Okay, I wanted to share that thank you everyone for joining with us to celebrate this Vidun's 20th birthday celebration. And it's a moment of extreme pleasure to very warm welcome each one of you all, my dear teachers, and my Vidun's all friends, relations, neighbors, everyone. Thank you once again for joining with us. Okay, so let's talk about Vidun. Mama, volume can come to Mama Vidun ji Munchi. In the Amaja welcome speech, Mangika Mantamai Sulusu at the Maker Karanikira, Mukata Vidun, Kuda Kal Indarama, Ape Mahavidra Tamai Hadi Vadine. එයාගේ අම්මයි තාත්තයි දෙන්නම රැකියාවට යන නිසා ආච්චි අම්මයි සීයයි මමයි අපි තුන්දෙනාට තමයි මහා විදුර හැදී වැඩුණේ. ඉතින් විදුලිය අද 20 වෙනි උපන්දින සාදයට සපැමිණි මේ සියලු ගුරු මහතු මහත්මි විදුන්ගේ ආදරණීය යාළුවන් මේ ඔක්කොම පුතාලා එතකොට නෑදෑයෝ එතකොට අපේ අසල්වාසී හිතවත් මේ සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා මේ ප්‍රිය සම්භාෂණයට. ඉතින් විදුල් පාසල් තුනකින් අධ්‍යාපනය ලැබුවා. මුලින්ම එයා මදලෑන් නර්සරියට, ඊට පස්සේ වික්ටෝරියා ඉන්ටර්නැෂනල්, ඊට පස්සේ වෙස්ලි විද්‍යාලය සහ ආනන්ද විද්‍යාලයෙන් තමයි එයාගේ ශිල්ප ශාස්ත්‍රය ඉගෙන ගත්තේ. ඉතින් ඒ පාසල් සියල්ලටම වෙනුවෙන් අපේ හද පිරිස්තුතිය සහ ප්‍රණාමය ගෞරවය පුද කරන්න කැමතියි. එතකොට මම 2004 ඉඳලා අතීතයට යනවා නම් විදුන් වෙස්ලි විද්‍යාලයට ඇතුල් වුණායින් පස්සේ එයාගේ සංගීත ජීවිතයට ලොකු ආලෝකයක් වෙස්ලි විද්‍යාලයෙන් ලැබුණා. එයා තබ්ලා වාදනයට හරිම දක්ෂ ළමෙක්. ඉතින් එයාට සංගීත හැකියාවන් වැඩි දියුණු කරගන්න වෙස්ලි විද්‍යාලය උදව් කරනවා. ඒ හින්දා එයාට සංගීතයේ තිබෙන හැකියාව හින්දාම එයා මියුසික් ෆෙස්ටිවල් සහභාගී වුණා. චයිනා ගියා, ෆ්‍රාන්සුද මියුසික් ෆෙස්ටිවල් සහභාගී වුණා. ඉතින් කුඩා කාලේ ඉඳලා එයා සංගීතය හරිම වාසනාවන්ත බවේ. ඈ දන්නේ නැහැ ස්වාධීනයාට විදුන්
මේකට නම් ගානක් අය කරනවා. මේකට නම් ගානක් අය කරනවා. ඇත්ත මේ කරන්නේ මේ අපිට. ඇන්ටි විදිහට ආයි ඔව්. ඊළඟ දවසේ විෂය ධාරාවක් ලෑස්තින එක විදුරු කරන්නේ යා පාඩම් කරපු පොත් හරිම පිළිවෙලට වන්ද කරලා ඒව පැත්තකින් තියලා එහෙම හරි පිළිවෙලක් යාගේ තියෙනවා. ඉතින් මට හරි සතුටුයි විදුරු මෙහෙම යාගේ දේවල් දියුණු කරගෙන ඉන්නේ. ඉතින් ආනන්දේ නිරති ජීවිතයට යාගේ ලීඩර්ෂිප් ක්වොලිටි යාගේ පර්සනල් ඉම්ප්‍රූව්මන්ට් හැම දෙයක්ම සිදු වුණා. ඉතින් ඒ නිසා අපේ හිතේ ලොකු ගෞරවයක් ආනන්ද විද්‍යාලයෙන් තියෙනවා. ඉතින් විදුන් කොඩා කාලේ ඉඳලා හරිම ලැජ්ජාශීලී දරුවෙක්. එයා එහෙම ලොකුවට යාගේ පොවර්ටින් ගතියක් තිබුණේ නැහැ. ඉතින් මම හිතන්නේ ආනන්ද විද්‍යාලය පස්සේ හැමදේම එයා දියුණු කරගත්තා. අග්‍රාවගේ කලාව ලෙලම් කරනකොට එතකොට පාර්ලිමේන්තුවකට යන පුදුම කැමැත්තක් තිබ්බේ. ඉතින් හැමදාම ඒ දේවල් තමයි යාගේ ඔලුව වැඩ කරේ. ඉතින් ඒ දේවල් වලින් මම හිතනවා යාගේ පර්සනලිටි එක ඩෙවලොප් වෙනවා කියලා. ඉතින් විතුන් 2004 ඉඳලා අද 2024 අපි මේ ඉන්නේ. මේ වෙනකන් මේ අවුරුදු 20 ගානටම අපි උපන්දින සාදයක් කියලා ලොකුට එහෙම යාගේ උපන්දිනයක් අරගෙන නැහැ නේද. අපි ගෙදරට ගෙදර පොඩියට කේක් එකක් හපනවා එහෙම. ඉතින් අපොස උසස්තර විභාගයේ ඉගෙනීම සමත් වෙන වෙලාවේ අපි හැමෝම මොනවද ඔයාලට අරන් දෙන්න ඕනේ ටැග් එකක් කියලා. නෑ මට යාළුවෝ මගේ ටීචර්ස්ලා මම ආදරේ කරන එක්ක මගේ බර්ත්ඩේ පාටි එක ගමුද කියලා හෙව්වා. ඉතින් අපි අවුරුදු 20ක්ම අරගෙන නැති යාගේ උපන්දින සාදය අද මේ විදිහට එයා ආදරේ කරන අයත් එක්ක එයා තෝරන විදිහට ගන්න එයාට ඉඩ අවකාශය ලබා දුන්නා. ඉතින් ඒක තමයි මට විදුන් දැන් කියන්නේ. තව ගොඩාක් දුරයක් තියෙනවා. ඒ අපි හිතනවා යන ලංකාවේ දේශපාලනය පැත්තෙන් යනවා නම් ඒ වගේ හෙළතැනකට යයි නැත්නම් යාවේ ආරම්භන තියෙන්නේ තානාපති වගේ තනතුරකට යන නම් මේ වගේ තැනකට යන්න එලා විශ්වවිද්‍යාල අවකාශය හම්බලාගෙන ඉන්නවා. එතනින් පස්සේ ආයාගේ ජීවිතේ ඉදිරියටම ගුණදම් එක්ක යන දරුවෙක් වෙන්න කියලා තමයි ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් විදුන් ඔයාට පුංචි කෙනෙක් මේ ඉන්න තැනගෙන ඇත්තටම ගොඩාක්ම සතුටු වෙන්නේ එයාගේ ආච්චි අම්මයි තිය දාත්තයි. ඉතින් එයාව මේ දක්වාම සුමහත් කරන්නේ ඒ දෙන්න දරපු පරිශ්‍රමය ඇත්තටම කියලා නිම කරන්නද. ඉතින් විදුන් කෙනෙක් ඉල්ලීමක් තිබ්බා එයාගේ උපන්දිනයේ දවසේ ආච්චි අම්මට සීයට අම්මට තාත්තට ස්තුතිය පුද කරන්න කියලා. යා මේ තරඳුවට හදාගෙන මේ වගේ ලොකු දරුවෙක් බවට පත් වෙනා ගුණ දම් වලින් යුක්ත දරුවෙක් බවට පත් කරන්න දීප කැපවීමට යාචි අම්මටයි සියලු අම්මට තාත්තට හැමෝටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ සැපනේ සියලු දෙනාම යාගේ හිතේ ඉන්න ආදරය කරන අය. ඉතින් ඔයාලා හැමෝම එකතු වෙලා විදුන්ට මම දැනුම් සුභ උපන්දිනයක් ප්‍රාර්ථනා කරනවා. සුභානාගතයක් වෙන්න කියලා අද ප්‍රාර්ථනා ඉටු කරනවා. ඉතින් මෙහෙම මෙච්ච දේවල් කියපු නිසා අපි එයා ගොඩක් ආදරය කරන අනුලා මැඩම් ගින්හලේ සුදසිංහ සර්ගෙන් අපි වචනයක් අහලා බලමු. විදුන් ගැන එයාලට මොනවද කියන්න තියෙන්නේ කියලා. සුදසිංහ සර්ට ඇති විදුන් ගැන වචනයක් කියන්න. අපේ හිටපු අංශ ප්‍රධානි වෙන් ඒ වගේම අද අපේ විශේෂ කතානායකයා විදුම් ඒ වගේම ඔහුගේ දයාබර පියාණන් මෑණියන් ඒ වගේම සෙසු ඥාති මිත්‍රාදී විශ්වමානන් විද්‍යාලයේ එකම පන්තියේ ආලේගත කරපු ඒ සියලු මිතුරන් සහ සෙසු සම්භාවිතිය මුතන්ගේ ඉන්න අවසරයි. මේ විදුන් ගැන
කියන්න දේවල් මතක නෑ වගේ. ඒකට හේතුව අර ඔබතුමී කිව්වා වගේ ආනන්ද විද්‍යාලයේ අපේ කලාංශයේ එහි උගන්වන ආචාර්ය මණ්ඩලයේ විශේෂම කලා අංශයේ උගන්වන ආචාර්ය මණ්ඩලයේ ප්‍රති නිර්මාණය තමයි ඉදම් දිහා බලවම ඔබ හැම කෙනෙකුටම පේන්න ඕන. ඒ නිසා විදුන් කවුද කියන එක අපිට විදුන් කුලින්ම දෘෂ්ටි ගෝචර වෙනවා කියලයි මම හිතන්නේ. ඒ තමයි අපේ ප්‍රොඩක්ට් එක, අපේ නිපදවීම. ඒ තමයි විදුන්. මම හිතනවා ඔබට මම කිව්වදී මනාකොට සංජානනය වෙන්නේ නැති කියලා. මම ඒ එක්කම විදුන්ට මං හිතන්නේ අපේ ආචාර්ය මණ්ඩලයේ හැමෝම පුජ්‍යලිකව මමත් ඔහුගේ විශිෂ්ට සම්මාන තුන ලබා ගන්න ඒ අතරට මට කරන්න පුළුවන් යමක් තියෙනවා නම් ඒක මට කරන්න පුජ්‍යලික ලැබීම පිළිබඳව මම සතුටු වෙනවා. ඒ වගේම මම හිතක් කිව්වොත් අර අපේ මැතිණිය සඳහන් කළා වගේම ඒ කාරණා සියල්ලම හරි. විදුන් කියන්නේ විරල ගමේ අවර ගමේ ශිෂ්‍යෙ ඔහු තුළ සිංහල බෞද්ධ සම්ප්‍රදාය හොඳට ගැටි කරගෙන ඔහු සිංහල බෞද්ධ සම්ප්‍රදාය හොඳට ගැටි කරගෙන හොඳ මානව ශක්තියක වශයෙන් අපේ මේ පෘථිවි තලය තුළ තවදුරටත් අනාගතේ බබලාගේ බබලන්න කියලා ප්‍රාර්ථනා කරමින් ඔබටත් ඔබේ පවුලේ සැමටත් චිරන්තන කියලා ප්‍රාර්ථනා කරමින් වගේ වචන සර්ගේ අවසන් කරනවා. සම්මා කතා කරන්නේ සෞඛ්‍යන්නේ මේ ගොඩාක්ේ විදෝ වෙනුවෙන් කිව්වා. I think විදෝන් ආදරය කරන අංගමෙන්ටත් අපි ආරාධනා කරමු එයා ගැන යම පවසන්න එක මෙයාට. ඒ සහෝදර ආචාර්ය මණ්ඩලී අදත් මම විශ්වාස කිය ගෑරේව හම්බවීම සතුට විස්සයි. විදෝ කියන්නේ කියනකොට අනිත් බලන්නේ ආරවිද ඔයලා මට ඒ වගේ වටිනවා. මට කියන්නේ කියන්නේ විදුන් හැමදාම හරි කියන්නේ අල්ල මැඩම මෙයා මාව ආනන්දෙට ගත්ත ගොඩක් පිං කියලා. ඉතින් එයා විශාල ප්‍රජාවක් හඳුනා ගන්න පුළුවන් වුණා. මැතියකට ගොල්ලන්ට කතා කරන අදලත් එයා ඒගොල්ලෝ එක්ක යාළු. ඉතින් විදුන් කියන්නේ ආනන්දේ ස්වරූපේ අනන්‍යතාවය මම විදුන්ගෙන් දැක්ක හොඳට. මට මතක් වුණා ඉස්සර ආනන්ද බාලිකාවේ ආනන්දේ අරිම සමීප පාසල් දෙකක්. අපි නිතරම ආනන්දෙට එනවා. ඒක කරනකොට මට තේරුණා ඒගොල්ලන්ට අර කෘතඥතාවයක් කියලා. ඒගොල්ලෝ කාන්තාවන්ට හරියට ගරු කරනවා. ඉතින් විදුනුත් ඒ වගේ, ගුරුවරුන්ට විදුන් ඒ වගේමයි. මට ඒ ඉතිහාසෙට මං ගියා විදුන්ගේ. ඉතින් ඉකින්න පුතේ ඉදිරියට වගේ කිසිම මම දන්නා ඉදිරිය දැක්ම යාගේ හරි පැහැදිලි අනන්තයක් විදුන්ට තියෙනවා. ඒ මොහොත දෙන්නට ආශ්‍රමට ඇසියටයි පවදරි ආරම්භයේ විදුන්ගේ කතා කරන්න පුළුවන්. ඒකෙත් මං දන්නවා අග්‍ර කරපු ගොඩක් දෙනා මෙතන ඉන්නවා. ඒගොල්ලන්ට මතකයි විදුන් ඒ හැම දෙයක්ම කරට ගත්ත ඒ නිලධාරි මණ්ඩලයත් එක්කම සමහර වෙලාවට අපි අහන්න කිසල විදුලියේ කාර්ය කරලා ඉවරයි. ඒක තමයි ආනන්දයන්ගේ හැටි. ඒකයි ආනන්දේ කවදාවත් සුදුසිත සර්පිය වගේ අනන්‍යතාවය තමයි විදුන්ගෙන් පේන්නේ. ඒකින්ද ඉදිරියට ආනන්දයට ආදරය කරන්න ඕනේ. මම අපි ආදරය කරන්නේ අධ්‍යාපනය ලබලා ඉන්නේ ඕගලන්ට. හැබැයි ආනන්දේ ගොඩාක් දේවල් ඉදිරියේදී දෙනවා. කොහෙ ගියත්
ආනන්දේ මුරගෙන නැතුවෙන්නේ කතාව ඉවරන අන්තිමටගේ විශාල මම පාසලින් අන්තිමට යන වෙලාවක තුන නම කවුරු කිස්සක ගුරු ජීවිතේ මම පොඩ්ඩක් තැඳුවෙත් මම සතුටින්දී මම පහමාර විතර එනකොට අවුරුද්ද ළමයි ඉතල මම හිතුව හරි සතුටුයි කමක් නෑ මට දැන් දුකක් නැතුව යන්න පුළුවන් දරුවෝ දෙතර ගිහිල්ලා කියලා මම ඉන්නකොට නෑ එයයි හිතුවේ මුල්ල කින්දල එනවා මම යනකොට මට එතකොට තමයි දුක විඳු මම හිතුව දැන් අලුතම දරුවෝ ගිහිල්ලා කමක් නෑ මට දැන් ඉඳලා තියන්න පුළුවන් මට එතකොට දුකක් නැති වෙයි කියලා මම හිතුවා ඒකිට මම හරි සැහැල්ලුවෙන් හිතර ගියේ මේ අය දන්නවා මේ හැමෝම මට උදව් කරපු අය ඉතින් ඒ වුණාට මට විදුත් ගියේ සෙදුදුගේ වීඩියෝ එක බලලා මට අඳන්න කිව්වෙ බැරිුණා මම හරියට ඇඬුවා ඒක බලන්න අත් එක්ක අඩුපාඩු මග අරවා ගන්නයි කියලා මම විශ්වාස කරනවා ඒ වගේ විදුත් නිසා මට ගොඩක් උසාරියේ මූණ බලා ගන්න පුළුවන් වුණා ඉතින් ඇත්තටම ගුරුවරයෙක් විදියට විස්වාම ගිහාම ගොඩක් වෙලාවට පොඩි මේ හනිකමක් වගේ දැනෙනව තමයි ගෙදර තියෙන කාර්යබහුලත් එක්ක ඒක දැනුම නැහැ නමුත් අද මම සතුටු වෙනවා ඒ අයගේ මූණ බලන්න පුළුවන් සහෝදර ආචාර මණ්ඩලයේ ගොඩක් දෙනා මට අද මුණ ගැහුණා ඉතින් ඒ අයත් එක්ක මම දැකීමත් මට සතුටක් විදුන් මට ඒ වාග්ය ලබා දුන්නා මම නැත්තං එන්න හිටියෙත් නැහැ ඒක කොහොම හරි මම හිතුවා මට මොන රාජකාරි තිබුණත් ගෙදර තිබුණත් මොන ගැටලු මම විදුන් නිසා එන්න ඕනි කියලා හිතුවින් තමයි ආවේ ඒකින්ද හැමෝටම ඒ ගෞරවණීය ආරාධනීයට මම විදුන්ට ස්තුතිවන්ත වෙනවා ඉතින් වාගේ ඉදිරි දැක්ම මම හිතනවා කිසිම ගැටලුවක් නැතුව පැහැදිලි මාවතක ආනන්ද අනන්‍යතාවයේ ලෝකෙට ගෙනියන්න විදුන්ට හැකියාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරමි සියලු ආදරණීයන්ගේ මූණ බලා ගන්න මට ලැබුණට හැම දිනටම ස්තුති කරමි මානිහෙඬ වෙනවා ඔබ සැමටම සම්මා සම්බුද්ධ සර් ස්තුති යනවා මම ඉතින් විදු වෙනුවෙන් අපි ආගේ 2004 ඉඳලා මේ වෙනකම් එයාගේ memory lane එක video එකක එයාට වෙන්නන කෙනෙක්ට එයා දැක්කේ නැහැ මේක video එයා වෙනුවෙන් මේක අපි දැන් play කරනවා Myself. I don't ever slow up, no I don't take shit, I've got no mind.
with the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up.
සෙන්සු රාජපක්ෂවල ඔබතුමාට මේ අන
චන්ද්‍රයන් විදු කිරණක් සගවා වරින් මේ හෙට හෙට ඇවිල්ලා විසුණටන්න බෑ. Wish you happy birthday. Disclaimer මචං. Disclaimer. අපාසයට බෙන්න උපාසයටත් එක්ක. අර මෙතන ඉඳන් ඇදුවේ. දැන් තමයි මෙතන ඉඳන් ඇදුවේ. මෙන්නුම දැන් තමයි ඇදුවේ. මචං. කොහෙද enjoy. ආදරේ මචං. enjoy කරලා thank you. බුස්සරයි.